ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නිකිප සම්පුන්න සසංක බිම්බ සංකාස භාසන්ත ලලාට ධාතුං අකාරයේතිස්ස නරිස්සරෝයං තුපං නමේතිස්ස මහාවිහාරේ තිස්ස මහරාම සඳගිරි උබේ මහාවිහාරාධිපති මාතර කන්දබඩපත්තුව ඇතුළු හම්බන්තර පළාතේ ප්‍රධාන සංඝනායක අවසරයි අති ගෞරවනීය දේවාලයේ ගම ධම්මසේන නායක මාහිම්පාණන් වහන්සේ ප්‍රධාන මහා සංඝරත්නයෙන් අවසර සමස්ත ලංකාවාසී ලෝකවාසී පින්වත්නි අද මේ උතුම් වූ පොසොන් පුර පසළොස්වක් පොහෝ දින ඓතිහාසික තිස්ස මහාරාම මහා විහාරස්ථානයේ නෙත්‍යප්‍රේම් ගුවන්විදුලි නාලිකාවේ සේත පූජා පොසොන් පුර පසළොස්වක් පොහෝ දින සජීවී වැඩසටහන සමග එකතු වෙලා අද දවස පුරාම ධර්ම දේශනා බුද්ධ පූජා විවිධාකාරයේ පින්කම් රැසකට සහභාගි වෙලා ඉන්න අපි දැන් තව නොබෝ වේලාවකින් තිස්ස මහාරාම මහා විහාරස්ථානයේ තිස්ස මහාරාම මහා පෙරහැර ආරම්භ කිරීමට මත්තෙන් මේ ඓතිහාසික රුහුණු පුරවරය රුහුණු පුරවරයට ලෞතර බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ධර්මය කොහොමද ලැබුණේ කියන කාරණය එවැගේම රුහුණේ අපි කොහොමද ලෞතර බුදුරජාණන් වහන්සේගේ දහම් පණිවිඩය අපේ සිත්හි දරාගෙන ඒ අනුගමනය කරන්නේ කියන කරුණු කාරණා කීපයක් මේ සුළු කාලය තුළ අප කෙටියෙන් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම අප හැම දෙනාම දන්නවා ලෝතර බුදුරජාණන් වහන්සේගේ බුද්ධත්වයෙන් අනතුරුව භාරත දේශයේ ඉන්දියාවේ බෞද්ධ ධර්ම සංගායනාවන් තුනක් සිද්ධ කරන්න තියදුණා. ඒ ධර්ම සංගායනා තුනෙන් අපට වැදගත්ම ධර්ම සංගායනාව තමයි තුන්වෙනි ධර්ම සංගායනාව. ධර්මාශෝක මහරජතුමන් තමන්ගේ මූලිකත්වයේ දායකත්වය ඇතිව මේ ධර්ම සංගායනාවට අවශ්‍ය කරන සියලුම පහසුකම් සම්පූර්ණ කර සියලුම පහසුකම් ලබා දීලා ධර්ම සංගායනාවෙන් අනතුරුව රටවල් 9කට ධර්ම දූත පිරිස් පිටත් කළ හැකිය. මේ අතරින් අපි වාසනාවන්ත වුණා ඒ රටවල් 9 අතරින් එකක් වන්නට. ඒ නිසා බුදුදහම ඉන්දියාවේදී ලෝකයට විනාදීනේ ප්‍රමුඛස්ථානය ප්‍රථමයෙන්ම හිමි වුණේ ශ්‍රී ලංකාවාසී අපට. ඇත්තටම ධර්මාශෝක මහරජතුමා රටවල් 9කට දූත පිරිස් පිටත් කළ හැරලා සංගායනාව සිදු වෙලා නොබෝ කාලයකින්ම මේ බුදුදහම විවිධාකාරයේ වෙනස් වීම වලට භාජනය වන්න තියදුනා. නමුත් පින්වත්නි ඊට පෙර තමයි අපේ රටට මේ දහම් පණිවිඩය රැගෙන ධර්මාශෝක මහරජතුමාගේ පුත්තුණුවන් වුණු
අරහත් මිහිඳු මහරහතන් වහන්සේගේ පැමිණීම වැඩමවීම සිද්ධ වුණේ. උන්වහන්සේ මේ උතුම් වූ ධර්මය අපේ රටට අරගෙන ආවේ අද වගේ පොසොන් පුර පසළොස්වක් පොහෝ දවසක. හැම දිනම දන්නවා දේවානම් පියතිස්ස මහරජතුමාගේ රාජ්‍ය කාලයේ තමයි අපේ රටට මේ දහම් පණිවිඩය රැගෙන උන්වහන්සේ වැඩම කරන්නට යෙදුණේ. එදා උන්වහන්සේ අපේ රටට ලබා දුන්නු මේ දායාදය වසර 2500 ගණනක් යනතුරු නොනැසී අප රටේ පවතින්නේ මේ තුළ තිබෙනා උතුම් වටිනාකම් නිසායි. බුදුරජාණන් වහන්සේගේ චරිතයෙන් උන්වහන්සේ දේශනා කොට වදාළ විනය සූත්‍ර අභිධර්ම කියන මේ ත්‍රිපිටකයෙන් අපිට ඉගෙන ගත හැකි දේ බොහෝයි. ඒ ඉගෙනගෙන විතරක් මදි, ඒ තුළින් අපේ ජීවිතය පොහසත් බවට පත් කරන්නට ඕන. එහෙමනම් තමයි මේ ධර්මය අපි නියමාකාරයෙන් අනුගමනය කරවන්නේ. ඉනත්නි මිහිඳු මහරහතන් වහන්සේ පොසොන් පුර පසළොස්වක් පොහෝ දවසක අපේ රටට මේ දහම් පණිවිඩය රැගෙන ආවා. තිස්ස මහරජතුමා ධර්මාශෝක මහරජතුමාගේ නොදුටු මිතුරෙක් වුණා. ඒ නිසා රාජ්‍යත්වයට අවශ්‍ය කරන, අභිෂේකයට අවශ්‍ය කරන සියලුම දේවල් ධර්මාශෝක මහරජතුමා තිස්ස මහරජතුමාට ඉවනු ලැබුවා. තිස්ස නමින් හඳුන්වනු ලැබූ එතුමා පසු කාලයක දේවානම්පිය කියන ගෞරව නාමය ධර්මාශෝක මහරජතුමාටත් පාවිච්චි කළ, භාවිත කළ දේවානම්පිය කියන ගෞරව නාමය එතුමා පිටුම් ලැබුවා. ඒ අනුව තමයි අපි කියන්නේ අද දේවානම්පිය තිස්ස මහරජතුමාගේ රජදවස තමයි මිහිඳු මහරහතන් වහන්සේගේ ලංකා ගමනේ සිදු වුණේ කියලා. ඉතින් බුදුදහම අපේ රටට රැගෙන ඇවිදින්න නොබෝ කාලයකින්ම මේ පින්වත් බොහෝ දෙනෙක් දන්නවා දේවානම්පිය තිස්ස මහරජතුමාට සිටිය දේවියක්. ඒ දේවිය යදු යම්කිසි උපායක් කූට උපක්‍රමයක් නිසා දේවානම්පිය තිස්ස රජතුමාගේ පුතුණුවන් මෙලොවින් සමුගත්තා. මේ ගැන කම්පා වුණු, ශෝක වුණු එතුමන්ගේ සහෝදරයා මල්ලනුවන් අනුරාධපුරයේ සිට රෝහණ දේශයට පැමිණෙන්නට වුණා. තමන්ගේ හිතවත් පිරිස සමඟ අනුරාධපුරයෙන් රෝහණයට පලා ආවා. ඒ පලා ආපු දේවානම්පිය තිස්ස මහරජතුමාගේ සහෝදරයා රෝහණයේ රාජධානියක් පිහිටුවා ගත්තා. ඒ අනුව අනුරාධපුරයේ රාජධානියට අමතරව රෝහණයේ රාජධානියක් පළවෙනි වතාවට බිහි වුණා. එතුමා තමයි යුව රජතුමා දේවානම්පිය තිස්ස මහරජුරෝ. එතුමාගේ සහෝදරයා යුව රජබවට පත් කළ තිබුණේ කාලය වන විට. එතුමා තමයි රෝහණයට ඇවිදින්න රෝහණයේ ජනාවාස පිහිටවල රාජධානියක් ආරම්භ කරන්නට යෙදුණේ. එතුමාගේ දේවිය රෝහණයට පැමිණෙන විට ගැප්ගෙන තිබුණේ. ඒ පැමිණි එතුමාගේ දේවියට පුතුණුවෙක් බිහි වුණා. රෝහණයට පැමිණියාට පසු යටාල කියන ස්ථානයේ, මේ යටාල කියන ස්ථානයේදී බිහි වූ නිසා ඔහු තමන්ගේ පුතුණුවන්ට යටාල කියන නාමය සහ තම සහෝදරයාගේ නාමය වන තිස්ස කියන නාමය දෙකම එකට එකතු කළ යටාල තිස්ස කියලා නම් තබන්නට යෙදුණා. ඒ යටාල තිස්ස කියලා නම් තබූ එතුමා පින්වත්නි, අපි හැම දෙනෙක්ම දන්නවා රෝහණය අනුරාධපුරයේ සිට පලා ඇවිල්ලා මේ ජනාවාස බිහි කරන්නට ප්‍රධාන වුණු මහානාග යුව රජතුමා දේවානම්පිය තිස්ස මහරජතුමාගේ සහෝදරයා. මේ මහානාග යුව රජතුමාගෙන් තමයි රෝහණ රාජධානිය, එහෙම නැත්නම් රෝහණ රජපෙළපත ආරම්භ වන්නේ. එතුමාට පුතෙක් ඇති වුණා. මම මුලින් සඳහන් කළ විදිහට යටාල තිස්ස කුමාරයා. ඉතින් මේ රෝහණයට ආපු මහානාග යුවරජුරු බුදුදහම ඉතාමත් හොඳින් මිහිඳු මහරහතන් වහන්සේගෙන් ඉගෙන ගත්ත පුද්ගලයෙක්. එනිසා එතුමා ධාර්මිකව මේ රෝහණ රාජධානිය, එහෙම නැත්නම්
රුහුණු රට පාලනය කරන්න පටන් ගත්තා. රුහුණේ ජනාවාස ආරම්භ කරලා විවිධාකාරයෙන් කර්මාන්ත කුසිකර්මාන්තය වගේ කර්මාන්ත ආරම්භ කරලා මේ පළාත දියුණු කරන්න පටන් ගත්තා. ඒ වගේම තමයි විහාරස්ථාන ගොඩනගන්න පටන් ගත්තා. මහාවංශයේ සඳහන් වන ආකාරයට මහානාග යුවරජතුමා තමයි මේ රුහුණු රටට පැමිණිලා මුලින්ම චෛත්‍ය රාජානන් වහන්සේ නම ඉදි කළ තිබෙන්නේ. ඒ තමයි සඳගිරි මහා සෑය. මේ සඳගිරි මහා සෑය තමයි රෝහණේ ඉදි වූ පළමුවෙනි දාග බැහැතියට ඉතිහාසයේ සඳහන් වන්නේ. ඊට පසුව විවිධාකාරයෙන් තමඟ පුතුණුව යටාලතිස්ස රජු වාට පසු ඔහුගේ නමින් යටාල දාග ඉදි කළා. ඒ වගේම කාවන්තිස්ස මහ රජතුමා අපි හැම දෙනෙක්ම දන්නවා රුහුණු රට ඉඳලා අපේ රට සොලී ආක්‍රමණයන්ගෙන් අනුරාධපුරය යටත් වෙලා තිබුණ අවධියක මේ සියලුම උප රාජධානියකට එකතු කරලා දුටුගැමුණු රජතුමාට රට එක්සේසත් කරන්න අවශ්‍ය කරන සියලුම ශක්තිය ලබා දුන්නේ කාවන්තිස්ස මහ රජතුමා. ඒ වගේම එතුමන්ගේ දේවිය විහාර මහා දේවිය. මෙහෙම ආරම්භ වුණු මේ රෝහණේ ඉතිහාසයේට ඇත්තටම බුදුදහම ගසට පොත්තසේ පොත්තට ගසසේ එකට එකතු වෙලා සම්බන්ධ වෙලා මේ රෝහණේ ජනතාව බුදුදහමින් තමන්ගේ ජීවිතය පෝෂණය කරගන්නට පටන් ගත්තා. අපේ වර්තමාන ඉතිහාසයේ මහාවංශයට අනුව මේ ආකාරයට අපි ගලප ගත්තත් ඇත්තටම අපට බුදුදහම සම්බන්ධයෙන් රෝහණේ ඉතිහාසය සොයා යන විට ඊට වඩා විශාල කාල පරාසයක් තිබෙනවා පින්වත්නි. මේ රෝහණයට බුදුදහම ලැබුණේ අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ ජීවමාන අවදී සිට කියන කාරණය. උගතුන් විවිධ ආකාරයෙන් විවිධ මත පල කරනවා. විවිධ ආකාරයෙන් තමන්ගේ අදහස් දක්වනවා. මහාවංශ කතුවරයා ලංකා ඉතිහාසයේ ආරම්භ කරන්නේ විදිය ඇතුළු පිරිසගේ ලංකා ගමනේ සිටීමත් සමග. එයින් එහාට ගියපු ඉතිහාසයක් අපිට තිබෙනවා. විශේෂයෙන්ම අනුරාධපුර, ඒ වගේම මේ රෝහණ ප්‍රදේශවලට ඈත වසර දහස් ගණනක් ඈත අතීතයේ සිට පවතින ඉතිහාසයක් තිබෙනවා. අපි හැම දෙනාම දන්නවා සංගමිත්තා තෙරණින් වහන්සේ අපේ රටට ශ්‍රීමා බෝධීන් වහන්සේගේ අංකුරයක් රැගෙන වැඩම කරවනවා. මේ අවස්ථාවට මහාවංශයේම සඳහන් වෙනවා චන්දන ගාමී සත්‍රියන් මේ ශ්‍රීමහා බෝධි රෝපණයට අනුරාධපුරයට ගියපු වග. එයින් අපිට ගන්න තියෙන කාරණේ මේකයි. මහානාග යුවරජු රෝහණයට පැමිණෙන්නට පෙර ආතුව මේ රෝහණ ප්‍රදේශයේ ජනාවාස වෙලා තිබුණා. ජනාවාස වෙලා තිබුණු රෝමන ප්‍රදේශයේ බෞද්ධ බුදුදහම ගැන අවබෝධයක් තිබෙන පිරිස සිටියා. එහෙම නැත්නම් චන්දනගාමී සිටපු ඒ ජනතාවට සත්‍යයන්ට අනුරාධපුරයට මේ සීමා බෝධි රෝපණයට යන්නට කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඒ නිසා අපිට පැහැදිලි වෙනවා මහින්දාගමනයට පෙරත් මේ රෝමනේ බුදුදහම තිබුණ කියන කාරණේ. ඒකට එක හේතුවක් තමයි බුදුරජාණන් වහන්සේ මේ ලංකා ගමනේ උන්වහන්සේ අවස්ථා තුනකදී අපේ රටට මේ ශ්‍රී ලංකා දීපයට වැඩම කරවන. ඒ පැමිණි අවස්ථා තුනෙන් එක් අවස්ථාවක මේ උතුම් වූ තිස්සමහාරාම චෛත්‍ය රාජානන් වහන්සේ පිහිටි භූමියෙහි පංචයක් මහරහතුන් වහන්සේලා සමග සමවත් සෝයෙන් වැඩ සිටි බව ඉතිහාසයේ සඳහන් වෙනවා. ඒ කාරණය තමයි කාවන්තිස්ස මහරජතුමාට මේ වගේ මහා සෑයක් මහා දාගබක් මේ භූමි ප්‍රදේශයේ ඉදි කරන්නට පින්වත්නි හේතුව වුණේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ජීවමාන සමයේම මේ ප්‍රදේශයට උන්වහන්සේ වැඩම කළා. උන්වහන්සේගේ ධර්මය අසපු උන්වහන්සේ සීලසින් දැක බලාගෙන පුදාගත් මිනිසුන් මේ ප්‍රදේශයේ ජීවත් වන්නට ඇති. ඔවුන්ගේ පරම්පරාවෙන් බුදුදහම ඔවුන් අනුගමනය කරන්නට ඇති. ඒ වගේම මෑත කාලයේ මාදුටුව පුරාවිද්‍යා චක්‍රවර්ති එල්ලාවල මේදානන්ද මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ මහින්දාගමනයට පෙර රෝහණේ බුදුදහම පැතිර තිබුණේද කියන කාරණේ ඉස්මතු කරලා ලිපියක් පළ කරලා තිබුණා. එදී උන්වහන්සේ සඳහන් කරන්නේ බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලයේ එක්තරා
වෙළඳ පිරිසක් මේ රෝමන රාජධානියට එහෙම නැත්නම් මේ තිස්සම ආරාම ප්‍රදේශයට පැමිණලා සඳුන් දැව මේ පින්වතුන් හැම දෙනෙක් දන්නවා ඇති මේ පළාත්වල විවිධ නගර තිබුණා ඇත අතීතයේ චන්දන ග්‍රාම එහෙම නැත්නම් සඳුන් ගම කියලා විවිධාකාරයෙන් මේ සඳුන් කියන නමින් හැඳින්වෙන නගරයන් ග්‍රාමයන් තිබුණා මේ රෝහණ ප්‍රදේශයේ පින්වත්නි උනාසේ සඳහන් කරන ආකාරයට වෙළඳ පිරිසක් මේ රෝහණ ප්‍රදේශයට පැමිණිලා සඳුන් ගැව ඉල්ලනවා ඊට හේතුව තමයි ඔවුන්ට බුරුමේ මේ හැම දෙනෙම දන්නවා බුරුම රට බෞද්ධ රට බුරුමේ තුනා පරන්ත කියන ප්‍රදේශයේ විහාරයක් ඉදිකරන්නට තම සහෝදරයා පැවිදි වෙලා සිටින නිසා ඒ වෙළඳ පිරිසට උන්වහන්සේ සඳහා විහාරයක් ඉදිකරන්නට සඳුන් දැව වමනා කරලා තිබුණා. ඒ නිසා ඔවුන් මෙහාට පැමිණලා සඳුන් දැව ඉල්ලුවම මේ ප්‍රදේශයේ සිටි ප්‍රාදේශීය පාලකින්ගෙන් ඔවුන් ඒට කැමැත්ත ප්‍රකාශ කරන්නේ නැහැ. නමුත් මේ විහාරයක් ඉදිකරන්නට බෞද්ධ පන්සලක් ඉදිකරන්නට කියන කාරණය සඳහන් කරාට පස්සේ ඔවුන් ඒ සඳුන් දැව ඒ වෙළඳ පිරිසට ලබා දෙනවා. එනිසා එක හේතුවක් ඇටියෙත මිහිඳු මහරහතන් වහන්සේගේ ලංකා ගමනයේදී පෙර බුදුදහම මේ ප්‍රදේශයේ තිබුණා කියන කාරණය අපිට සඳහන් කරන්නට පුළුවන්. එනිසා ඇහැත අතීතයේ සිට බුදුදහමේ බෞද්ධ සංස්කෘතියේ පෝෂණය වූ ප්‍රදේශයක් තමයි මේ රුහුණු ප්‍රදේශය. එනිසා රුහුණේ ජීවත් වන පිරිස් මේ පිළිමන අවබෝධයෙන් අදටත් උන්වහන්සේගේ ධර්මය ඉතාමත්ම හොඳින් අනුගමනය කරමින් ඒ ධර්මය සුරක්ෂිත කරමින් පෝෂණය කරමින් තමන්ගේ ජීවිතයට ඒ තුළින් ආලෝකයක් ලබා ගන්නවා. ඒ නිසා තමයි කාවන්තිස්ස මහරජතුමන් ප්‍රධාන කොට ඇති ප්‍රාදේශීය යුව රජතුමන්ලා මේ රෝහණ ප්‍රදේශයේ විශාල වශයෙන් චෛත්‍ය රාජානන් වහන්සේලා පන්සල් විහාරස්ථාන ඉදිකරන්න තියදුනේ. අදටත් අපි යාල වනෝද්‍යානයට ගියොත් සිතුල්පව්ව ප්‍රදේශයට ගියොත් බොහෝ දෙනෙක් කැලේ ඇතුළට යන්නේ නැහැ. අපි ගියොත් කැලේ ඇතුළට අපිට දකින්නට පුළුවන් රහතන් වහන්සේලා වැඩ සිටි ගල්ලේ. ඒ වගේම තමයි උන්වහන්සේලා ධර්ම දේශනාවන් සිද්ධ කර ඒ ගල්ලේ සමහර ගල්ලෙන් සින්වත්නි කිව්වට විශ්වාස කරන එකක් නැහැ. මම හිතන්නේ 3-400ක් පමණ පිරිසට ඇතුළේ වාඩි වෙලා ඉන්නට බණහන්නට පුළුවන් ආකාරයට නිර්මාණය කරලා තිබෙනවා. ඒ නිසා රහතන් වහන්සේලා මේ ප්‍රදේශයේ 12,000ක් වැඩ සිටපු බව ඉතිහාසයේ වංශ කතාවන්ගේ සඳහන් වෙනවා. මේ ජනාවාස වූ ප්‍රදේශ විශාල වශයෙන් පිරිස් ජීවත් වෙච්ච ජනතාව ජීවත් වුණු ප්‍රදේශයක් හැටියට මේ රෝහණය ඈත අතීතයේදී එතරම් විශාල වශයෙන් භික්ෂුන් වහන්සේලා සිටියා කියන කාරණය අපට හිතා ගන්නට පුළුවන්. වර්තමානයේ අපට දකින්න තිබෙන ඒ වගේ නටබුන් නෂ්ටාවශේෂ දිහා බැලුවම ඒ අනුව පෝෂණය වූ බෞද්ධ සංස්කෘතියක් තිබෙන මේ තිස්සමහාරාම පුරවරය ඇත්තටම ඈත අතීතයේ සිට අද දක්වාම බුදුදහම නොනැසී ඉතාමත් හොඳින් ආරක්ෂා වුණු පුරවරයක් හැටියට සඳහන් කරන්නට පුළුවන්කම තිබෙනවා. ඒ අනුව තමයි මේ තිස්සමහාරාම චෛත්‍ය රාජානන් වහන්සේ ඉදි කරලා කාවන්තිස්ස මහරජතුමා ඉදි කරාට පසුව විවිධ කාල වකවානුවල වෙනස්කම් වලට පරිහානී තත්ත්වයන්ට භාජනය වන්නට යෙදුණා. ඒ සෑම අවස්ථාවකම එවකට සිටපු රාජ්‍ය පාලකීන් රජවරු ඒ වගේම ප්‍රාදේශීය පාලකීන් මේ චෛත්‍ය පිළිසකර කරලා නැවතත් ජනතාවට වන්දනමාන කරන්නට සුදුසු ආකාරයට අවශ්‍ය කරන පහසුකම් සපයා දීලා තිබෙනවා. අප හැම දෙනෙක්ම දන්නවා විදේශීය පිරිස් විශේෂයෙන්ම ඉංග්‍රීස් ජාතිකයන් අපේ රට ආක්‍රමණය කරලා අපේ රට යටත් කරගත්තට පස්සේ අපේ බෞද්ධ සංස්කෘතිය මේ හැම දෙයක්ම ටිකෙන් ටික වෙනස්කම් වලට පිරිහීම් වලට පරිහානියට පත්වන්න යෙදුණා. එහෙම කාල වකවානුවක මේ කාවන්තිස්ස මහරජතුමා ඉදිකළ තිස්සමහාරාම චෛත්‍ය රාජානන් වහන්සේ වල් බිහි වෙලා ජරාවාස වෙලා නටබුන් වෙලා තිබුණා. 1800 ගණන්වල මේ තිස්සමහාරාම මහ විහාරස්ථානයට පැමිණි වන්දනා පිරිසක් එක් භික්ෂුන් වහන්සේ නමක් සමග පැමිණි වන්දනා පිරිසක්
මේ උතුම් වූ චෛත්‍ය රාජානන් වහන්සේ ගරා රැටි තිබූ සෝචනීය තත්වය දැකලා උන්වහන්සේ මේ භූමියේ නතර වෙලා මේ චෛත්‍ය රාජානන් වහන්සේ අභියස තිබෙන කොහොඹ ගහ හැම දිනම දන්නවා මේ කොහොඹ ගහ ගැන ඉතාමත්ම ප්‍රසිද්ධ කොහොඹ ගහක් මේ කොහොඹ ගහ ඒ කොහොඹ ගහේ උඩ නැස්සක් තනාගෙන ජීවත් වෙලා මේ චෛත්‍ය ප්‍රතිසංස්කරණ කටයුතු ආරම්භ කරලා තිබෙනවා එතකොට ඔබ කල්පනා කරා එයි උන්වහන්සේ කොහොඹ ගහට වෙලා හිටි බිමින් කුටියක් හදාගන්න තිබුණා නේද කියලා පින්වත්නි ඒ කාලයේ වෙනකොට මේ භූමි ප්‍රදේශයේ විවිධාකාරයේ සත්තුන්ගේ ග්‍රහණයක් බවට පත් වෙලා තිබුණා විශේෂයෙන්ම වන සතුන් කැලෑ සතුන් අලි ඇතුන් කොටි වලස් ආදී සියලුම සත්යන් මේ ප්‍රදේශයේ ජීවත් වුණා ඔවුන්ගේ ආරක්ෂා වීම සඳහා තමයි උන්වහන්සේ ඒ කොහොඹ ගහේ උඩ නැස්සක් තනාගෙන එහි ජීවත් වන්නටේ දුනි එහි වාසය කරමින් මේ චෛත්‍ය ප්‍රසංස්කරණ කටයුතු ආරම්භ කරපු උන්වහන්සේ එහි ප්‍රසංස්කරණ කටයුතු නිමා කරන්නට පෙර ආතුව අපවත් වන්නටේ දෙනවා ඊන අනතුරුව වර්ෂ 1900 දී තමයි මේ චෛත්‍ය ප්‍රතිසංස්කරණ කටයුතු නිමවා වල්පිට මේධංකර කියන මහා ස්වාමීන් වහන්සේගේ අවදියේ කොත් වහන්සේ නම වැඩමවල බෝහිමියා කියන රටින් වැඩමවපු චූඩාමාණික්ය මේ කොත් වහන්සේගේ තැන්පත් කළ වර්ෂ 1900 පොසොන් පුරපසළොස්වක් පොහෝ දින මේ උතුම් වූ චෛත්‍ය රාජානන් වහන්සේගේ කොත් පැනඳවීම සිදු කරලා තිබෙනවා ඒ කොත් පැනඳවීම මීට වර්ෂ 118කට අපි දැන් ඉන්නේ 2018 වර්ෂයේ මේ 2018 වර්ෂය වන විට වසර 118ක් අද පොසොන් පුරපසළොස්වක් පොහෝ දවස වසර 118කට පෙර තමයි මේ කොත් වහන්සේ මේ චෛත්‍ය රාජානන් වහන්සේගේ තැන්පත් කරලා චෛත්‍ය රාජානන් වහන්සේ ජනතාවට වන්දනා කරන්නට අවශ්‍ය කරන පහසුකම් සපයා දීලා තිබෙන්නේ ඒ 1900 වර්ෂයේ කොත් පැනඳවීම නිමිති කොටගෙන තමයි මේ තිස්ස මහරාම මහා විහාරස්ථානයේ පොසොන් මහා පුණ්‍ය උත්සවයත් එවැගේම තිස්ස මහරාම මහා පෙරහැරත් සිදු කරනු ලබන්නේ ඈත අතීතයේ මේ තරම් හොඳින් මේ පින්කම් කටයුතු සිද්ධ වුණා කියන කාරණේ අපිට කියන්නට අමාරුයි ඒ මොකද විවිධාකාරයෙන් තිබුණා වූ අඩුපාඩුකම් නිසා නමුත් සුළුවෙන් හෝ ආරම්භ වුණු මේ පුණ්‍යෝත්සවය ඒ වගේම පෙරහැර අද දින විට අපිට දකින්නට පුළුවන් තව නොබෝ වේලාවකින් ඔබලාට දකින්නට පුළුවන් ලෞතර බුදුරජාණන් වහන්සේගේ සාරවත්න ධාතුන් වහන්සේලා වැඩම කරමින් අලියතුන් ඒ වගේම විවිධාකාරයේ උද්දගත පහත රට සබරගමු විවිධාකාරයේ කලා නර්තනාංග එක් වෙමින් මේ පෙරහැර ඉතාමත්ම අලංකාර තත්වයක අද අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. නමුත් පින්වත්නි එදා 1900 වර්ෂයේ ඈත අතීතයේ ඉතාමත්ම සුළුවෙන් පන්දම් පෙරහැරක් වශයෙන් තමයි චෛත්‍ය රාජානන් වහන්සේ වටා ගියපු පන්දම් පෙරහැරක් වශයෙන් තමයි මේ පෙරහැර ආරම්භ වෙලා තිබෙන්නේ. පෙරහැරට මේ පින්වත් පිරිස දන්නව දීර්ඝ ඉතිහාසයක් තිබෙනවා. මුලින්ම අපේ අනුරාධපුර මහා විහාරස්ථාන, ඒ වගේම අභයගිරිය මහා විහාරස්ථාන කියන මේ අනුරාධපුර යුගයේ තිබුණු විහාරස්ථාන දෙකේ විවිධාකාරයෙන් පෙරහැරවල් පවත්වපු බව අපේ ලංකාවට වැඩම කළ විදේශීය හාමුදුරුවෝ විශේෂයෙන්ම පාහියන් හාමුදුරුවෝ, යුන්සියන් හාමුදුරුවෝ වගේ හාමුදුරුවන් වහන්සේලා, චීන ජාතික හාමුදුරුවන් වහන්සේලා උන්වහන්සේ අල්ලා අපේ රටට වැඩම කළ අපේ ඉතිහාසය තමන් සියසින් දුටු දේවල් උන්වහන්සේලා ලියා තබන්නට තරම් කාරුණික වුණා. ඒ නිසා අපිට මේ පෙරහැර සංස්කෘතිය වසර 2000 ගණනක් ඈත අතීතයේදී ගිහිපු උරුමයක් තිබෙනවා. ඒ අනුව තමයි අද අපේ රටේ විවිධාකාරයෙන් විහාරස්ථානවල මේ පෙරහැර සංස්කෘතිය පෙරහැර මංගල්‍යයන් සිදු කරනු ලබන්නේ. පින්වත්නි අපි මේ ආකාරයෙන් කල්පනා කරලා බැලුවම මේ මහා විහාරස්ථානයේ තිස්ස මහරාම මහා විහාරස්ථානයේ ඉතිහාසයේ වසර 2000 ගණනක් ඈත අතීතයට යන කල්පනා කරලා බලන්න කාවන්තිස්ස මහරජතුමා ක්‍රිස්තුපූර්ව 186-161 කියන කාලවකවානුවේ තමයි කාවන්තිස්ස මහරජ දවස මේ චෛත්‍ය රාජානන් වහන්සේ ඉදිකරන්න තියදුනේ.
විශේෂයෙන්ම වංශ කතාවන්ට අනුව විවිධාකාරයේ මේ චෛත්‍ය ඉතිහාසය ගැන සඳහන් කරන්නට කරුණු කාරණා අපට නිතින්ම හමු වෙනවා. ඒ අතරින් අපට පුළුවන්කම තිබුණා මේ චෛත්‍ය වන්දනා කරන ගාථාව මා මුලින් මතක් කරා. සංකා සබාසන්ත ලලාට ධාතුන් කියලා සූත්‍ර බුදුරජාණන් වහන්සේගේ ලලාට ධාතු මේ චෛත්‍ය රාජාණන් වහන්සේගේ තැන්පත් කරපු බවට තිස්සමහා විහාර වංශයේ කියන පොතේ සඳහන් වෙලා තිබෙනවා. විශේෂයෙන්ම අපිට ඒ ගැන කරුණු හොයන්නට පුළුවන්කමක් නැහැ. මේ චෛත්‍ය ප්‍රතිසංස්කරණය කරන විට තිබුණා වූ සෙල්ලිපියක් මේ චෛත්‍ය ඇතුළට දමලා වහපු නිසා අපිට ඒ ඉතිහාසය දකින්නට පුළුවන්කමක් නැහැ. විවිධාකාරයේ මතිමතාන්තරය හා සම්බන්ධව තිබෙනවා. ඒ වගේම තමයි අනුරාධපුර යුගයේ හිටපු අවසන් පාලකයා පස්වන මිහිඳු ඈපානන් අනුරාධපුරයේ හටගත් කැරි කෝලහල නිසා එතුමා අනුරාධපුරය ඇතහැරලා මේ රෝහණ ප්‍රදේශයට රුහුණට පලා යනවා. රුහුණට පලාවත් අනුරාධපුරයේ රජ කෙනෙක් සිටින එතුමා තමයි සමස්ත ලංකාවටම රජු හැටියට ක්‍රියා කරලා තිබෙන්නේ. එනිසා එතුමා කිරින්ද විහාරස්ථානයේ විහාර මහදේවි රාජ මහා විහාරස්ථානයේ සෙල්ලිපියක් තිබෙනවා. ඒ සෙල්ලිපිය පිහිටවල තිබෙන්නේ පස්වන මිහිඳු මහරජතුමා විසින්. ඒ සෙල්ලිපියේ සඳහන් වෙනවා පෙර සිව් බුදුවරුන්ගේ ධාතුන් වහන්සේලා මේ තිස්සමහාරාම චෛත්‍ය රාජානන් වහන්සේගේ නිදන් කළ බව. අපි දන්නේ ඉතිහාසයේ හැටියට අපට සිව් බුදුවරුන්ගේ ධාතුන් වහන්සේලා නිදන් කරපු චෛත්‍යයක් හමුවන්න පින්නත් මේ තිස්සමහාරාම චෛත්‍ය රාජානන් වහන්සේ බවයි. අපට ඇත් දෙකින්ම දකින්න පුළුවන් විශේෂයෙන්ම විහාරස්ථානයේ ජීවත් වන අපට ඇස් දෙකින්ම දකින්නට පුළුවන් මේ චෛත්‍ය රාජානන් වහන්සේගේ තිබෙනා වූ විවිධාකාරයේ හාස්කම් ආදිය. විශේෂයෙන්ම කල්පනා කර බැලුවොත් දහස් ගණනක් ජනතාව මේ පසුගිය පොසොන් උත්සවය ආරම්භ වුණේ ජූනි මාස පළමු වන දිනේ. විශේෂයෙන්ම ප්‍රදේශවාසී පින්වත් පිරිසගේ දායකත්වය ඇතුව බෝධි පූජා 24කින් සමන්විත බෝධි පූජා මහ පින්කම් මාලාවක්, එවැගේම යසසිරි කස්තුරි ආරච්චි පදනමේ දායකත්වය ඇතුව ධර්ම දේශනා 24කින් සමන්විත පොසොන් උදාවට දහම් අමාවැසි එසුම දුර ධර්ම දේශනා පින්කම් මාලාවත්, එවැගේම අටවිසි බුද්ධ පූජා මහ පින්කම් දින 7ක් පුරා පවත්වනු ලැබූ සතිපිරිත් දේශනේ, එවැගේම සංඝගත දක්ෂිණාවන් තෙසත් ඥාන පූජා මහ පින්කම, නෙළුම්මල් මහ පූජා මහ පින්කම, එවැගේම ජූනි මාස 25 වන දින මළුවේ පෙරහැර සිද්ධ කරනු ලැබුව, එවැගේම ඊයේ දවසේ ඒ වීදි සංචාරක පළමුවෙනි පෙරහැර සිද්ධ කරනු ලැබුව අද පැවැත්වීම නියමිතව තිබෙන්නේ මේ තිස්සමහාරාම මහා පෙරහැර. මේ හැම දෙයක්ම සිද්ධ කරන කාල වකවානු තුල දහස් ගණන් ජනතාව, ලක්ෂ ගණන් ජනතාව මේ උතුම් වූ මහ විහෙර පිහිටි පුණ්‍ය භූමියට පැමිණලා අප දැක්කා ඔවුන්ගේ නමස්කාරයන්, ඔවුන් මේ චෛත්‍ය රාජානන් වහන්සේට කරන වන්දනාමාන. ඒ නිසා අපට පැහැදිලි වෙනවා, අපට පෙනී යනවා මේ චෛත්‍ය රාජානන් වහන්සේ තුළ ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ධාතුන් වහන්සේලා වගේම පෙර සිව් බුදුරුන්ගේ ධාතුන් වහන්සේලා නිදන් කොට ඇති බව. ඒ නිසා තිස්සමහාරාම මහා විහාරස්ථානයේ කියන කාරණිය අපි සිහිපත් කිරීමේදී ලෝතුරා බුදුරජාණන් වහන්සේ සමවත් සුවයෙන් වැඩ සිටි, 500ක් මහරහතුන් වහන්සේලා සමග සමවත් සුවයෙන් වැඩ සිටි, එවැගේම උන්වහන්සේගේ ශාරීරික ධාතුන් වහන්සේලා, එවැගේම පෙර සිව් බුදුරුන්ගේ ධාතුන් වහන්සේලා තැන්පත් කරපු චෛත්‍යයක් අපට හමුවන්නේ මේ උතුම් පුණ්‍ය භූමියමයි පින්වත්නි. එවැගේම මහාවංශයේ හැටියට, අටුවාවන් වල හැටියට 12,000ක් මහරහතන් වහන්සේලා මේ පුණ්‍ය භූමියේ වැඩ සිටියා. එනිසා මේ පුදු භූමියේ තිබෙනා වූ ගෞරවය, මේ පුදු භූමියේ තිබෙනා වූ ඉතාමත්ම උතුම් බව අපට අමුතුවෙන් පැහැදිලි කරගන්නට අවශ්‍ය කරන්නේ නැහැ. මෙහෙම ආරම්භ වෙනු මේ තිස්සමහාරාම පොසොන් මහා පුණ්‍යෝත්සවය. ඇත්තටම අද දවසේ අප දුටුවා දහස් ගණන් ජනතාව. මේ වසරේ විශේෂයෙන්ම අප සඳහන් කළ යුතුයි මේ පින්කම්වලට අමතරව කොළඹ උණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ සිට ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ කේත ධාතුන් වහන්සේලා ඉතාමත් ගෞරවයෙන් වැඩමවාගෙන ඇවිදිලා
ඊයේ දවසේ ඒ වගේම අද දවසේ මේ මොහොත වන විට ප්‍රදර්ශනය කරන අවස්ථාවන් අතිතුවා. දහස් ගණන් ජනතාව පැමිණිලා වන්දනාමාන කරන්නට පටන් ගත්තා. කේශ ධාතුන් වහන්සේලාගේ ඉතිහාසයේ පින්වත්නි, අපි කල්පනා කරලා බැලුවම බුදුරජාණන් වහන්සේගේ ජීවමාන සමයට දිව යනවා. අපි හැම දිනෙකම දන්නවා ලෝතර බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා සත්‍යය ගත කරන අවස්ථාවන්හිදී ඒ සපත්ති බල්ලුක කියන වෙළඳ දෙබෑව දෙදෙන ලෝතර බුදුරජාණන් වහන්සේ වැඳ නමස්කාර කරලා ඔවුන්ට කියන්නේ දේවාචික උපාසක කියලා. ඒ කියන්නේ ඒ අවස්ථාව වෙන විට බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරලා තිබුණේ. ඒ අවස්ථාවෙත් සංඝයා වහන්සේලා බිහි වෙලා සිටියේ නැහැ. බුදුරජාණන් වහන්සේ පමණයි වැඩ සිටියේ. ඒ නිසා තමයි ඔවුන් සරණ ගියේ බුද්ධ ධම්ම කියන මේ රත්නත්‍රයන් දෙක පමණයි ඔවුන් සරණ ගියේ. නිසා තමයි ඔවුන්ට කිව්වේ දේවාචික උපාසක පිරිස කියලා. මේ අය වෙළඳ දෙබෑයෝ, වෙළඳ පිරිස්. ඔවුන් බුරුම ඉතිහාසය අපි අරගෙන බැලුවම බුරුම රටට ගියාම පින්වත්නි අපිට දකින්නට පුළුවන් ස්වේදගොන් මහා චෛත්‍ය රාජානන් වහන්සේ ඉතාමත්ම අලංකාර චෛත්‍ය රාජානන් වහන්සේ නම බුරුම රටේ තිබෙන. ඒ බුරුම ඉතිහාසයේ හැටියට මේ තපස් බල්ලුක වෙළඳ දෙබෑය බුරුම රටට කේශ ධාතුන් වහන්සේලා වඩමවාගෙන ආපු බව ඉතිහාසයේ සඳහන් වෙනවා. ඒ වගේම අපේ ලංකා ඉතිහාසය අරගෙන බැලුවම අපිට දකින්නට පුළුවන් මේ තිරිකුණාමල ප්‍රදේශයේ ගියොත් පින්වත්නි තිරියාය කියන ප්‍රදේශයේ තිබෙන මේ තපස් බල්ලුක පිරිස් බුදුරජාණන් වහන්සේගේ කේශ ධාතු නිදන් කරලා තනාපු චෛත්‍ය රාජානන් වහන්සේ නම. ඉතින් අපිට හිතන්නට පුළුවන් බුරුම රටටත් කේශ ධාතුන් වැඩමවපු බව විශ්වාස කරනවා. අපේ රටටත් කේශ ධාතුන් වැඩමවල තිරියායේ මහා චෛත්‍ය රාජානන් වහන්සේ නම ඉති කළ තිබෙනවා ගිරිහඬු සෑය කියලා. ඉතින් අපිට ඒ චෛත්‍ය දෙකම දිහා බැලුවම දැනගන්නට පුළුවන්, හිතාගන්නට පුළුවන් කාරණය තමයි මොවුන් වෙළඳ පිරිස් ලංකාවට පැමිණිලා මිහි කේශ ධාතු තැන්පත් කළ චෛත්‍යයක් ඉදි කරලා බුරුම රටට ගිහිල්ලා ඒ රටේ කේශ ධාතු තැන්පත් කළ චෛත්‍යයක් ඉදි කරා කියන කාරණය අපිට හිතාගන්නට පුළුවන්. ඒ නිසා මේ කේශ ධාතු වන්දනාව ඈත අතීතයේ ලෝතර බුදුරජාණන් වහන්සේගේ ජීවමාන සමයටම දිව යනවා. ඒ ඉතිහාසය එහෙම වෙද්දි අද මේ පින්වත් පිරිස විශේෂයෙන්ම මේ උතුම් තිස්සමාරාම මහ විහාරස්ථානයේ සිට ලෝතර බුදුරජාණන් වහන්සේගේ කේශ ධාතුන් වහන්සේලා වන්දනා කරන්නට දැක බලා ගන්නට වාසනාවන්ත වුණා. මේ රෝහණය ප්‍රදේශයේ විශේෂයෙන්ම අපගේ ස්තුතිය මේ අවස්ථාවේ ගෞරවාන්විත පුණ්‍යානුමෝදනාව කොළඹ රුමු පිටිය ගංගාරාම විහාරාධිපති අතිගෞරවනීය ගලබොඩ ශ්‍රී ඥානිස්සර නායක මාහිමිපාණන් වහන්සේට හිමිවිය යුතුයි. උන්වහන්සේගේ අවසරය නොලැබෙන්නට මේ ජනතාවට මේ පින්වත් පිරිසට කේශ ධාතුන් වහන්සේලා දැක බලන්න පුදා ගන්නට අවස්ථාව හිමිවන්නේ නැහැ. ඒ වගේම මිනිත් FM නාලිකාවටත් අපගේ ස්තුතිය හිමිවිය යුතුයි. ජනතාව දැනුවත් කරලා මේ අවස්ථාවන්ට සහසම්බන්ධ වන්නට, ඒ වගේම ඔවුන්ට පින් සිදු කරගන්නට අවශ්‍ය කරන මාර්ගෝපදේශකත්වය එහෙම නැත්නම් මඟ පෙන්වීම ලබා දීම සම්බන්ධයෙන් මේ අනුව පුරා මාසයකට අධික කාලයක් මේ ඓතිහාසික තිස්සමහාරාම මහා චෛත්‍ය රාජානන් වහන්සේ පිහිටි පුණ්‍ය භූමියේ විශේෂයෙන්ම මේ රෝහණ ප්‍රදේශයේ සිදු කරනු ලැබූ පොසොන් මහා පුණ්‍යෝත්සවයේ අවසාන අවස්ථාවටයි අප පැමිණලා තිබෙන්නේ. තව ස්වල්ප මොහොතකින් ඔබට දැක බලා ගන්නට පුළුවන් අප තිබෙනවා. ඒ වගේම මේ net radio ඔස්සේ ඔබට සජීවීව මේ පෙරහැරේ අසිරිය විඳ ගන්නට පුළුවන්කම තිබෙනවා. මේ මහා පින්කම් මාලාව එහෙම නැත්නම් මේ පෙරහැර සංවිධානය කරන්නට විශේෂයෙන්ම තිස්සමහාරාම සඳගිරි උභය මහා විහාරාධිපති ආචාර්ය දේවාලේගම ධම්මසේන නායක මාහිමිපාණන් වහන්සේගේ අවවාද අනුශාසනා ඇතුව විශේෂයෙන්ම සතර පේරුවේ දායක පින්වත් පිරිස, ඒ වගේම ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය, ඒ වගේම විවිධ පෞද්ගලික ආයතනය, බැංකු ආදී හැම දෙනාගේම සහයෝගය සහ සම්බන්ධතාවය අනුව තමයි මේ වගේ මහා පුණ්‍යෝත්සවයක් සිද්ධ කරන්නට මේ ශක්තිය
එහෙම නැත්නම් ධෛර්යය ලැබුණි. ඒ උදව් උපකාර කළ හැම දිනාටම විශේෂයෙන්ම ගෞරවණීය නායක මාහිපාණන් වහන්සේ වෙනුවෙන්, ඒ වගේම විහාරස්ථානයේ දායක පින්වත් පිරිස වෙනුවෙන් මා මේ අවස්ථාවේ ඉතාමත්ම ගෞරවයෙන් ඔවුන්ගේ ආධාර උපකාරයන් සිහිපත් කරනවා, වගේම ඔවුන්ට පුණ්‍යානුමෝදනා පූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුදු කරනු ලබනවා. අවසාන වශයෙන් අප සිහිපත් කළ යුතුයි රෝහණ ඉතිහාසයේ මා මුලින්ම ඔබට සඳහන් කළා මෙතිස්ස මහරාම චෛත්‍ය රාජානන් වහන්සේ ආවන්තිස්ස මහරජ දවසේ ඉදි කරන්න තියදුන 12,000ක් මහරහතන් වහන්සේලා මේ පුණ්‍ය භූමියේ වැඩ සිටියා. අපිට මේ ඉතිහාසය සිහිපත් කිරීමේදී අපේ ඇත්තටම එදා ඉඳලා අද දක්වා බුදුදහම පෝෂණය කරන්නට විවිධාකාරයෙන් උදව් උපකාර කළ රාජරාජ මහා මාත්‍යාදී, ඒ වගේම වර්තමාන කාලයේ සිටපු ජනාධිපතිවරු, අගමැතිවරු විවිධාකාරයෙන් මේ මහා විහාරස්ථානයට උදව් උපකාර කරන්න තියදුන. ඒ උදව් උපකාර කළ ඒ හැම දෙනාටම විශේෂයෙන්ම මේ මහා පුණ්‍යස්ථලය සාර්ථක කරගන්නට විවිධාකාරයෙන් බෝධි පූජා, අටවිසි බුද්ධ පූජා, ධර්ම දේශනා සිදු කළ ඒ ගෞරවනීය මහා සංඝරත්නයට උදව් උපකාර කළ පින්වත් පිරිසට, ඒ වගේම ඒ දායක පින්තුන් නැත්නම් අපිට මේ වගේ මහා පින්කමක් සිද්ධ කරන්නට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඒ උදව් උපකාර කළ හැම දිනාටම, ඒ වගේම විශේෂයෙන්ම මේ වසර ගණනාවක් තිස්සේ තිස්ස මහරාම මහා විහාරස්ථානයේ පොසොන් මහා පුණ්‍යෝත්සවයේ, ඒ වගේම රුහුණු පොසොන් මහා පෙරහැරට ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් අද අපට දකින්නට පුළුවන් මේ පුණ්‍ය භූමියේ, ඒ සඳහා මාධ්‍ය ආවරණය ලබා දෙන මිනිත් ගුවන්විදුලි නාලිකාව, විශේෂයෙන්ම ලංකාවේ විශාල පිරිසක් ශ්‍රවණය කරන නාලිකාවක්. එනිසා ඒ හැම දිනාටම මේ ධර්ම පණිවිඩය බෙදා දෙන්නට, මේ උතුම් වූ පුණ්‍ය භූමියට ඔවුන්ගේ පැමිණීම වැඩි කරන්නට උදව් උපකාර කරන නාලිකාවක් හැටියට අපගේ විශේෂයෙන්ම පුණ්‍යානුමෝදනා පූර්වක ස්තුතිය නෙත්‍යයෙන් ගුවන්විදුලි මාධ්‍යයට හිමිවිය යුතු බව සඳහන් කරමින් හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් ඔබ හැම දෙනා නමින් මේ පරිලෝක විශේෂයෙන් මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන ලංකා වාසී, ඒ වගේම ලෝකයේ විවිධ රටවල් වල අද අන්තර්ජාලය මගින් මේක සවන් දෙන්නට පුළුවන්කම තිබෙනවා. එසේ සවන් දෙන ඔබ හැම දෙනා නමින් මේ පරිලෝක ගියා වූ සියලුම ඥාතීන් සතරේ පින් බලාපොරොත්තුව සිටිනවා නම් ඒ හැම දෙනාම මේ පින් අනුමෝදන් වේවා. ඔවුන් දුක් ඇති ස්ථානයක ඉපදී සිටිනවා නම් ඒ අතනදී සුඛී සුවපත් භාවයට පත් වෙත්වා. සතර අවසන අප හැම දෙනාම බලාපොරොත්තු වන්නා වූ උතුම් වූ නිර්වාණ සම්පත් ලබා ගැනීමට මේ පින් දහම් හේතු වේවා, වාසනාව වේවා කියලා හැම දෙනාම සාදු කියන. ආකාශත්ථා ච බුම්මත්තා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාශත්ථා ච බුම්මත්තා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශත්ථා ච බුම්මත්තා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු තං සදා. සාදු සාදු සාදු. ඓතිහාසික තිස්ස මහරාම පින්බිම නිර්මාණය වූ ආකාරයත්, ඒ සංස්කෘතිය මුල්මහත් ලෝටම දායාද කළ ආකාරය පිළිබඳවත් මේ පොසොන් පොහේ නිමිත්තෙන් අපගේ රටේ ඇති වූ සංස්කෘතික පිබිදීම, ආගමික පුනර්ජීවය පිළිබඳවත් ඔබේ සිත ධර්මයෙන් අවදි කළ තිස්ස මහරාම සඳකිරි උබේ රාජ මහා විහාරාධිකාරී, සිංගප්පූරුවේ තිසරණ බෞද්ධ මධ්‍යස්ථානයේ ආගමික අනුශාසක ශාස්ත්‍රපති පූජ්‍යපාද රිදීගම ආනන්ද ස්වාමීන් වහන්සේට අපි නිරුක්ඛ නිරෝගී සුව චිරජීවනය ප්‍රාර්ථනා කරමු.